බලමු මේ පාර පොඩ්ඩෝ මොනවද ඉල්ලන්නේ කියලා. කොහොම හරි ඒ දේවල් දෙන්න ඕනනේ. අනේ නත්තල් සීයේ, මට හද ගෙනත් දෙන්නකෝ. මොකක් මං කොහොමද හද ගෙනත් දෙන්නේ? හද මාමා එක්ක ඉන්න හාපැච්චා ගෙනත් දෙන්නම්. අනේ නත්තල් පප්පේ, මට ෆෝන් එකක් ගෙනත් දෙන්නකෝ. පොඩි කාලේ ඉඳන්ම ෆෝන් බලන පුරුද්ද එච්චර හොඳ නෑ. ඒ වෙනුවට මේ පොත බලන්න. මට නම් ඕනේ ලොකුම ලොකු කාර් එකක්. බූම් බූම් ගගා වේගෙනම් පදින්න. දැන් ඔය පොඩ්ඩට කාර් පදින්න තේරෙනව නෑ? ආ, තව පොඩ්ඩක් ලොකු වෙනකම් මේ සෙල්ලම් කාර් එක පදින්නකෝ. අනේ නත්තල් සීයා, අසරණ මටත් මොනව හරි ගෙනත් දෙනවා නම් කොච්චර දෙයක් අව. පොඩ්ඩෝ. කවුරුත් අසරණ නෑ. අසරණ නෑ. මෙන්න ඔයාට රසම රස කෑම ගොඩක්. ගෑම් හැමදාමත් පොඩ්ඩන්ට දුන්නේ ආදර්ශමත් දෙයක් විතරයි. ඒ නිසයි නත්තල් සීයට පොඩ්ඩෝ මෙච්චර ආදරේ..